Hey techies, welcome to Nanotech. ඉතින් ඔයාගේ PC build එක කරාට පස්සේ keyboard mouse ගන්න අතේ සල්ලි නැද්ද? ඉතින් අතේ තියෙන ගානට ගන්න පුළුවන් අද අරන් ඇවිල්ලා තියෙන Onikuma brand එකේ 5 in 1 gaming set එක. ඉතින් පළවෙනි කතා කරමු මේ සෙට් එකේ එන ගේමින් මවුස් එක ගැන. මේ මවුස් එක ඔයගොල්ලන්ට adjustable DPI settings වගේම 7 programmable buttons හම්බ වෙනවා. ඒකත් එක්ක ergonomic design එකක් වගේම මේ වගේ ලස්සන RGB එකකුත් බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මෙන්න මේ වගේ anti slip Onikuma brand එකේම මේ වගේ ලොකු size එකක් තියෙන මවුස් pad එකකුත් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් ඒ Onikuma gaming set එකේ හම්බ වෙන membrane gaming keyboard එක. ඉතින් මේකේ 104 full layout keyboard එකක් එක්ක මේ වගේ ලස්සන RGB backlit එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන 8 multimedia controls හම්බ වෙනවා. ඉතින් ඔයාගේ music play කරන්න, stop කරන්න, sound එක adjust කරන්න වගේ ඔක්කොම keyboard එකේම ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒ සෙට් එකේ එන gaming headset එක. ඉතින් මේ headset එකේ 40 millimeter driver එකක්, මේ වගේ ලස්සන LED backlit එකක් එක්ක omnidirectional cardioid මේ වගේ mic එකක් හම්බ වෙනවා. ඉතින් ඒකත් එක්කම මේ headset එක ඔයාගේ තියන්න ඔයාට මේ වගේ headset stand එකකුත් ඒගොල්ලෝ box එකේම දීලා තියෙනවා. ඉතින් Onikuma brand එකේ මේ gaming set එක වගේම තවත් gaming equipment බලන්න ඕන නම් අනිවාර්යෙන් විසිට් කරන්න අපේ Nanotech website එක. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙ සෙට් වෙමු.